සුබ දවසක් යාළුවනේ ඔයාලට. ඔන්න මම ආයෙ වීඩියෝ එකක් ගෙනාවා. අදත් පොඩි පැකේජ් දෙකක් දැම්මේ. ඕන නම් තනි තනියම වුණත් ගන්න පුළුවන් පැළ. මේ තියෙනවා ලිලි පින්ක් එකක්. හොඳට දැන් මල් එන්න පටන් ගන්න තියෙන්නේ. ලිලි පින්ක් එකයි. පස්සේ තියෙන විලියම් රෙඩ් එකක්. මේ ලස්සනට මලක් එනවා, ලස්සන කැකුලක්. විලියම් රෙඩ් එකයි. ඊට පස්සේ තියෙනවා පර්පල් ජොලි. මේ මල් හතරක් තියෙනවා මේ ගහේ. පර්පල් ජොලි එකයි. ඊට පස්සේ තියෙනවා මේක බැංකොක් වර්ගයක්. ඒක නම් අවු ශාකයක්. ඒකත් තියෙනවා. ඊට පස්සේ මේ ගහ ගෙනාවා මම. මේ බලන්න ලස්සන ලොකු දැල්ලක් එන්නේ. මේක ගේ ඇතුලේ තියන්න උනත් පෝච්චි එක හොඳයි. මේකේ තව චූටි පැලයකුත් එනවා මේ. එතකොට මම මේ ගස් පහම ඔයගොල්ලන්ට රුපියල් 3000කට දෙනවා. තනි තනියම අවශ්‍ය නම් ඒත් කතා කරන්න. ඊළඟට තියෙනවා මේක. මේක ඇන්තනීසියා පින්ක් එකක්. මේ බලන්න ලස්සන මලේ නිකන් ඉරි ඉරි වැටිලා තියෙන්නේ. මේකෙත් මල් ගොඩාක් හැදෙනවා. මේ හොඳ නිරෝගී ගහක්. ඇන්තනීසියා පින්ක් එකක්. ඊළඟට තියෙනවා පර්පල් ජොලි. මේකෙත් ඒ වගේ මේකෙත් මල් ගොඩ හැදෙන වර්ගයක්. ඉක්මනින් බෝ වෙනවත් එක්ක කට් මුල් පෑදිලා තියෙන ඕන නම් කට් කරගන්නත් පුළුවන්. මේ ගහ තියෙනවා. ඊට පස්සේ තියෙනවා ශිරානෝ එකක්. මේ ඒකෙත් මල් පහක් තියෙනවා පොහො ලස්සන මල දැල්ලත් එක්ක. හොඳට මුල් අද්දලා තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා මේක. මේ බලන්නකො මෙයාගේ ලස්සන. තව පොහොට්ටුවකුත් එනවා. මේ. එතකොට මේ ගස් හතරයි මේක ආයේ තියෙනවා. බලන්න මේ දැල්ලේ ලස්සන. මේකයි. මේ ගස් පහත් මම 3500කට දෙනවා. ඔයගොල්ලන් කැමති කෙනෙක් මට කෝල් එකක් දෙන්න. 077 2 95 2 22ට. මං WhatsApp එකෙත් ඉන්නේ මේ නම්බර් එකෙන්මයි. ඉතින් කැමති කෙනෙක් මට කෝල් එකක් දෙන්න. මේ බලන්නකො මේකේ ලස්සන. හරි එහෙනම් මං ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.